ආයුබෝවන් කියලා ඔයාව අදත් 19 YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා දෙවන ඒකකය එහෙම නැත්නම් දෙවන පාඩම වලගේ ඉල්ලුම සැපයුම සමතුලිතය නම්ිතාවය අපි අද ඉඳලා මේ සම්බන්ධයෙන් වීඩියෝ සීරීස් එකක් අරගෙන එනවා අපි වෙන පාඩම පටන් මුලින්ම අපි බලමු වෙළඳපළක් කියන්නේ මොකක්ද කියලා වෙළඳපළ මාකට් එකක් මොකද්ද බලමු विलंदपलाख्यानु किसियम निष्पादनिया किसियम निष्पादनिया ने निष्पादनिया केन कोट एक बांडया केन पुलुवां एक सेवया सेवावा केन पुलुवां है ना किसियम निष्पादनिया हो निष्पादन साधकया निष्पादन साधक केन कोट मुनोय आयति वेन्ने भूमिय श्रमय प्राग्दनय व्यवसाय एनुव किसियम निष्पादनिया को निष्पादन साधकया निष्पादनिया कियन्ने बांडया को सेवावा केन पुलुवां निष्पादन साधक यानी भूमिय श्रमय प्राग्दनय व्यवसाय दुलवा मिलदी गणीमट हो विकिनीमट मिलदी गेमनता विकुणन गणुम करुण विकुणुम करुण मिलदी गि गणुम करुण पारिभोगिकेन विकुण विकुणुम करुण अन्योन्य वशेन हमुअन इकिनट हमुअन अवस्थावको स्थान अवस्थावक अवस्थावाक्यान मनोवागेतन अद स्थान स्थान अक्यान पुते एक अलगे इरीद पोलवेन पुलवा हेमनता खरी सूपर मार्केट पुलवा ऐना स्थान अक्यान फिजिकली अन्योन्य वशेन गणुंकर विकुणुंकर इकनेकट मुन गहिल तम गणुदेन सिद्धवेन्नी तो एक स्थान अवस्थावाक्यल की एक ऑनलाइन क्रमेट वेन्न पुलवा ईबेक अलियक एवगे अट दुलवा ऐना स्थान अको अवस्थाव मुलिदेवन विलंदपलाख्यानो किसियम निष्पादने अखो निष्पादन साधकया मिलदी गणीमठ हो विकिनीमठ गणुं करुअन्ना विकुणुं करुअन् अन्योन्य वशेन हमुअन अवस्थावको स्थान अक्वे पुते मे विलंदपल कोटस देहकट बेदनो एकक तमाई बांड विलंदपल अनित्यक तमाई साधक विलंदपल दें अपि मुलिम मे देन्नगे निर्वचन देख बलम निर्वचने हदन कोट पुते मेन मेहमकट दे निर्वचने पाड़ वेलंद पल की निर्वचने पाड़ मुल मे निर्वचने पाड़ना मेन मे वेलंद पल निर्वचने वेलंद पल की निर्वचने मे टिकमरगने बांड वेलंद पलट हई मुन कैलवितर अतारी नवद निष्पादन साधक अख्यन वचने नीव इतिरिटिक वेलंदपलाख्यानो किसियम निष्पादन मिलदी गणीमटो विकिनीमट गणुम करुण विकुणुम करुण अन्योन्य वशेन हमुअन अवस्थावको स्थान अक्वे पहदली तोट साधक वेलंदपलाख्यन कोट पुते मे निर्वचने मेतेंट अरगेन एन अरगेन कोट मुनकैलपि अयिंकल दानोद पुते किसियम निष्पादने अक्येन वचने आयिंकल्ल दालकियन्न वेलंदपलाख्यानो किसियम निष्पादन साधकयक् निष्पादन साधकयक् केनकोट मनोदे निष्पादन साधक केन बांडा सेवा निष्पादनय करन्न योदागन्न प्रधान साधक वर्ग हतरयि आर्थिक विद्यावे भूमिय श्रमय प्राग्दनय व्यवसाय यनुव वेलंद साधक वेलंदपल यनुव किसियम निष्पादन साधकयक् परहन्न तुल कियन्न भूमिय श्रमय प्राग्दनय व्यवसाय मिलदी गणीमठो विकिनीमठ गणुम करुअन्ना विकुणुम करुअन् अन्योन्य वशेन हमुअन अवस्थावक्को स्थानय वे अपि बलमु देन् एक ओय तियेन्ने पुते बांड वेलंदपल निर्वचनय किसियम बांडयक्को सेवावक् ए कियन्ने किसियम निष्पादनय मिलदी गणीमठो विकिनीमठ गणुम करुअन्ना विकुणुम करुअन् अन्योन्य वशेन हमुअन अवस्थावक्को स्थानयक् वे यमु साधक वेलंदपलट किसियम निष्पादन साधकया भूमिय श्रमय प्राग्दनय व्यवसाय मिलदी गणीमठ हो विकिनीमठ गणुम करुअन्ना विकुणुम करुअन् अन्योन्य वशेन हमुअन अवस्थावक्को स्थानयक्वे पहदलिने बांड विलंदपल हा
සාධක වෙළඳපළ අතර වෙනස පැහැදිලි කරන්න. භාණ්ඩ වෙළඳපළයි සාධක වෙළඳපළයි අතර වෙනස පැහැදිලි කරන්න යන්න. මේකෙන් ඔයාලට කෙටි ප්‍රශ්න වලට දැනුම සහ මේ සම්බන්ධ රචනා මොකක් හරි ප්‍රශ්නයක් තිබුණොත් ඒ සම්බන්ධ දැනුම ලබා ගන්න පුළුවන්. එහෙනම් මේ දෙක අතර වෙනස. මුලින්ම ඔයාලා මේ අපි කලින් කතා කරපු නිර්වචන දෙක මෙතෙන්ට දාන්න. හැඳින්වීම දෙක මෙතෙන්ට දාන්න නේ. මේ වගේ ප්‍රශ්නයක් අහනකොට මුලින්ම ඒ දෙන්නම හඳුන්වන්න. ඊට පස්සේ අපි කියනවා භාණ්ඩ වෙළඳපළ පැත්තේ මෙම වෙළඳපළෙහි නැත්නම් භාණ්ඩ වෙළඳපළේ භාණ්ඩ ඉල්ලුම් කරන්නේ පාරිභෝගිකයින් වන අතර භාණ්ඩ සපයනු ලබන්නේ ඒක අපිට සැපියුම්කරුවන් විකුණුම්කරුවන් නිෂ්පාදිකයින් කියලා ගන්න පුළුවන්. අනිත් පැත්තේ සාධක වෙළඳපළේ මෙම වෙළඳපළෙහි සාධක ඉල්ලුම් කරන්නේ නිෂ්පාදිකයින් වන අතර සාධක සපයනු ලබන්නේ සාධක හිමිකරුවන් විසිනි. ඒ කියන්නේ සාධක වෙළඳපළේදී වෙන්නේ ඔයා හිතන්න ඔයා මොනවා හරි භාණ්ඩයක් නිෂ්පාදනය කරන නිෂ්පාදිකයෙක්. හිතන්නකෝ ඔයා සබන් හදනවා කියලා. එහෙනම් ඔයා නිෂ්පාදිකයෙක්. ඔයාට සබන් හදන්න ඔයා තමයි සාධක ඉල්ලුම් කරන්නේ. ඒ කියන්නේ ඔයාට ශ්‍රමය ඕන. ඔයාට භූමිය ඕන. ඔයාට ප්‍රාග්ධනය ඕන. එහෙනම් ඒ කියන දේවල් ඔයා ඉල්ලුම් කරනවා. එහෙනම් සාධක වලට ඉල්ලුමක් කරන්නේ කවුද? ඔයා. ඒ කියන්නේ කවුද? නිෂ්පාදිකයා. ඒ සාධක දෙන්නේ කවුද? ඒ සාධක අයිතිකාරයෝ නැත්තම් අපි කියනෝ සාධක සැපියුම්කරුවෝ තමයි සාධක ලබා දෙන්නේ. ඒ අනුව භාණ්ඩ වෙළඳපළේ භාණ්ඩ ඉල්ලුම් කරන්නේ පාරිභෝගිකයෝ සපයන්නේ විකුණුම්කරු සැපියුම්කරු කියලා ගන්න එක තමයි ගොඩාක් දුරට හොඳ. සාධක වෙළඳපළේ සාධක ඉල්ලුම් කරන්නේ කවුද? නිෂ්පාදිකයා. සාධක දෙන්නේ කවුද? සාධකවල අයිතිකාරයෝ සාධක හිමිකරුවන්. යන තුන්වෙනි කාරණේට එසේම භාණ්ඩ වෙළඳපළෙහි භාණ්ඩ සඳහා ඍජු ඉල්ලුමක් ඇති අතර එම ඍජු ඉල්ලුම උපයෝගීතාවයෙන් යුක්ත වේ. අන්න පුතේ කියනෝ භාණ්ඩ වෙළඳපළේ භාණ්ඩ වලට මොන ඉල්ලුමක් තියෙයි කියනවයි? ඍජු ඉල්ලුම. අපි ඒ ඍජු ඉල්ලුම කියන වචනේ ඊට යටින් ලස්සනට පැහැදිලි කරනවා. ඉන්න එහෙනම් භාණ්ඩ වලට මොන ඉල්ලුමක්ද තියෙන්නේ? ඍජු ඉල්ලුමක් තියෙනවලු අතර එම ඍජු ඉල්ලුම උපයෝගීතාවයෙන් යුක්ත වේ. පුතේ මෙන්න මේ උපයෝගීතාවය කියන වචනේ තේරුම මොකද්ද? අපි කියනවා සතුටක් ලබනවයි කියලා. සතුට. සතුට නැත්තම් අපි කියනවා තෘප්තිය කියලා. තෘප්තිය. එහෙනම් උපයෝගීතාවයක් කියලා කියන්නේ මොකද්ද? සරල වචනයක් මොකද්ද? සතුට නැත්තම් තෘප්තිය. කිසියම් භාණ්ඩ හා සේවා ප්‍රමාණයක් පරිභෝජනය කිරීමෙන් පාරිභෝගිකයා ලබන මුළු සතුට නැත්තම් මුළු තෘප්තිය අපි කියනවා මොකද්ද? උපයෝගීතාවය. ඔයා හිතන්න ඔයාට බඩගිනි වුණාම ඔයා ගිහිල්ලා රෝල්ස් එකක් කනවා. එතකොට ඔයා ඒ රෝල්ස් එක කනකොට ඔයාට සතුටක් තෘප්තියක් ලැබෙන්නේ නැද්ද? ලැබෙනවා. එහෙනම් භාණ්ඩ පරිභෝජනය කරන පාරිභෝගිකයන්ට ලැබෙන සතුටක් ඒ කියන්නේ උපයෝගීතාවයක්. එහෙනම් උපයෝගීතාවය කියන සංකල්පය කාත් එක්කද බද්ධ වෙලා තියෙන්නේ? පාරිභෝගිකයා එක්ක. එහෙනම් භාණ්ඩ වෙළඳපළත් එක්ක තමයි මේ උපයෝගීතාවය කියන වචනය සම්බන්ධ වෙලා තියෙන්නේ. පැහැදිලිද? එහෙනම් මොකද්ද අපි කිව්වේ? භාණ්ඩ වෙළඳපළේ භාණ්ඩ වලට මොන ඉල්ලුමක් තියේ කියලා කිව්වද? ඍජු ඉල්ලුමක් තියේ කියලා කිව්වා. ඒ ඍජු ඉල්ලුම මොනතාවයෙන්ද යුක්ත වෙන්නේ? උපයෝගීතාවයෙන් යුක්තයි. යම් සාධක පැත්තට එසේම සාධක වෙළඳපළෙහි සාධක සඳහා වක්‍ර ඉල්ලුමක් ඇති අතර නැත්තම් නමක් කියනෝ ව්‍යුත්පන්න ඉල්ලුමක් කියලා ඇති අතර එම වක්‍ර ඉල්ලුම ඵලදායීතාවයෙන් යුක්ත වේ. මෙතන පුතේ මේ ඵලදායීතාවයෙන් යුක්තයි කියලා කියන්නේ ඵලදායීතාවය කියලා සංකල්පයක් තියෙන වෙනම කතා කරමු ඒක. මෙතන ඵලදායීතාවයෙන් යුක්තයි කියලා කියන්නේ පුතේ නිෂ්පාදනයක් බිහි වෙනවා කියන අර්ථය. නිෂ්පාදනයක් බිහි වෙනවා කියන අර්ථය. හිතන්න මෙහෙම. ඔයා නිෂ්පාදිකේ. ඔයා සබන් හදනවා. එතකොට ඔයා සබන් හදනකොට ඔයාට සාධක ඕන නේ? ශ්‍රමය ඕන, භූමිය ඕන, අමුද්‍රව්‍ය ඕන. එහෙනම් ඒ දේවල් ඔයා ඉල්ලුම් කරනවා. එතකොට ඔයා ඒ දේවල් ඉල්ලුම් කරන්නේ මොකටද? තෘප්තියක් ලබන්නද? සතුටක් ලබන්නද? උපයෝගීතාවයක් ලබන්නද? නැහැ. ඔයා ඒ දේවල් ඉල්ලුම් කරන්නේ භාණ්ඩ සේවා නිෂ්පාදනය කරන්න. එහෙනම් ඵලදායීතාවයෙන් යුක්තයි කියන්නේ මොකද්ද?
නිෂ්පාදනයක් බිහි වෙනවා කියන අර්ථය. ඒ අනුව සාධක වෙළඳපළේ තියෙන සාධක වලට වක්‍රිල්ලුමක් තියෙනවලු. තාම මම මේ වක්‍රිල්ලුම කියන වචනේ පැහැදිලි කරන්න ගියේ නැහැ. ඒක යටින් පැහැදිලි කරනවා. ඒ වක්‍රිල්ලුම මොනතාවයෙන් යුක්තයිද? ඵලදායිතාවයෙන්. ඒ වචනේ තේරුම් අරගන්න ඔව් සාධක යොදාගෙන බාණ්ඩා සේවා නිෂ්පාදනයක් කරනවා. එහෙනම් ඵලදායිතාවයෙන් යුක්තයි. එහෙම නැතුව සාධක වලින් අපිට උපයෝගීතාවයක් ලැබෙන්නේ නැහැ නිෂ්පාදනයේ. පැහැදිලිනේ? අපි යනවා මෙහි බාණ්ඩවලට ඍජු ඉල්ලුමක් ඇතැයි අදහස් වන්නේ. අදහස් කරන්නේ බාණ්ඩ ඉල්ලුම් කරන්නේ ඍජුවම එම බාණ්ඩ යොදාගෙන උපයෝගීතාවයක් ලබාගත හැකි වීම නිසාය. දෙපාරක් කියවන්න. මෙහි බාණ්ඩවලට ඍජු ඉල්ලුමක් ඇතැයි අදහස් වන්නේ බාණ්ඩ ඉල්ලුම් කරන්නේ ඍජුවම එම බාණ්ඩ යොදාගෙන උපයෝගීතාවයක් ලබාගත හැකි වීම නිසායි. අපි තුන්වෙනි කාරණේ කතා කරා. බාණ්ඩ වෙළඳපළේ බාණ්ඩවලට මොන ඉල්ලුමක්ද තියෙන්නේ? ඍජු ඉල්ලුමක්. ඇයි මේ ඍජු ඉල්ලුමක් තියේ කියන්නේ? ඔයා කඩෙන් මොනවා හරි දෙයක් අරගෙන එන්නේ මොකටද? උපයෝගීතාවයක් එම බාණ්ඩ පරිභෝජනය කිරීමෙන් ඍජුම ඔයාට ලැබෙන්නේ නැද්ද? ලැබෙනවා. එහෙනම් ඔයා කඩෙන් බාණ්ඩ මිලදී අරගෙන එන්නේ ඒවා යොදාගෙන ඍජුවම උපයෝගීතාවයක් ලබන්න. එහෙමනම් අපි කියනවා බාණ්ඩ වලට මොන ඉල්ලුමක් තියේ කියලයි ඍජු ඉල්ලුමක් තියේ කියලා. පැහැදිලිනේ? අපි යනවා සාධක පැත්තට. මෙහි සාධක වලට වක්‍ර ඉල්ලුමක් ඇතැයි අදහස් වන්නේ. අදහස් කරන්නේ නිෂ්පාදිකයන් සාධක ඉල්ලුම් කරන්නේ එම සාධක හරහා ලැබිය හැකි උපයෝගීතාවයක් නිසා නොව. නිෂ්පාදිකයා, ඔයා සබන් හදන නිෂ්පාදිකයා, එහෙනම් ඔයා සාධක ඉල්ලුම් කරේ, ඔයා ශ්‍රමය ඉල්ලුවේ, ඔයා භූමිය ඉල්ලුවේ අර රෝල්ස් එක අයවම ලබන සතුට වගේ තෘප්තියක් ලබන්නද? උපයෝගීතාවයක් ලබන්නද? ශ්‍රමය ඉල්ලන්නේ, භූමිය ඉල්ලන්නේ, අමුද්‍රව්‍ය ඉල්ලන්නේ නැහැ. එහෙනම් ඔයා ඒ දේවල් ඉල්ලුම් කරන්නේ මොකටද? උපයෝගීතාවයක් ලබන්න නෙවෙයි, උපයෝගීතාවයක් ලැබිය හැකි බාණ්ඩ හා සේවා. මෙන්න පුතේ වචනේ. උපයෝගීතාවයක් ලැබිය හැකි බාණ්ඩ හා සේවා ඒවා යොදාගෙන නිපද විය හැකි නිසාය. ඒවා යොදාගෙන කියන්නේ මොනවා යොදාගෙනද පුතේ? මොනවා යොදාගෙනද? මෙන්න මේ කියන සාධක වෙළඳපළේ සාධක යොදාගෙන නේ උපයෝගීතාවයක් ලබන්න පුළුවන්, සතුටක් ලබන්න පුළුවන්, තෘප්තියක් ලබන්න පුළුවන්, පාරිභෝගිකයට තෘප්තියක් ලබන්න පුළුවන් බාණ්ඩ සේවා නිෂ්පාදනය කරන්න තමයි ඔයා නැත්තම් නිෂ්පාදිකයා අර සාධක ඉල්ලුම් කළේ. පැහැදිලි ඇතිනේ? තේරුම් ගන්නලු. මොකක් තේරුම් ගන්නේ කියන්නේ බලමු. බාණ්ඩ වෙළඳපළේ බාණ්ඩවලට ඇති ඉල්ලුම නිසා, බාණ්ඩ වෙළඳපළේ බඩුවලට තියෙන ඉල්ලුම නිසා සාධක වෙළඳපළේ සාධක සඳහා ඉල්ලුමක් බිහිවේ. සාධක වෙළඳපළේ මොනවයි? භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය, ඔය වගේ සාධක වෙළඳපළේ තියෙන සාධකවලට ඉල්ලුමක් ජෙනරේට් වෙනවලු, ඉල්ලුමක් බිහි වෙනවලු බාණ්ඩ වෙළඳපළේ බාණ්ඩවලට තියෙන ඉල්ලුම හින්දා. තේරුම් නැද්ද? බලමු යටි. එම නිසා බාණ්ඩ වෙළඳපළ මත සාධක වෙළඳපළ රඳාපවතින. හොඳට තේරුම් ගන්න පුතේ. ඒක හින්දා කියනෝ බාණ්ඩ වෙළඳපළ මත තමයිලු මොන වෙළඳපළ රඳාපවතින්නේ? සාධක වෙළඳපළ. තාම තේරුන්නේ නැහනේ. බලමු යටි. ඔන්න පුතේ ඔයා නැත්තම් පාරිභෝගිකයින් ඉන්න. පාරිභෝගිකයෝ බාණ්ඩ වෙළඳපළේ බාණ්ඩවලට බඩුවලට කරන ඉල්ලුම වැඩි කරනවා. ඔයා බාණ්ඩවලට කරන ඉල්ලුම වැඩි කරනවා. එතකොට බාණ්ඩවලට තියෙන ඉල්ලුම වැඩි වෙනකොට බාණ්ඩ හදන්නේ කවුද? නිෂ්පාදිකේනම්. නිෂ්පාදිකයින් මොකද්ද කරන්න ඕනේ? වැඩි වැඩියෙන් ඔයා බාණ්ඩ ඉල්ලුම් කරනවා නම් දැන් වැඩි වැඩියෙන් බාණ්ඩ නිෂ්පාදනය කරන්න ඕනේ. එහෙනම් නිෂ්පාදිකයින් නිකන් ඉන්නේ නැහැ. නිෂ්පාදිකයින් සාධක වෙළඳපළේ තියෙන සාධකවලට කරන ඉල්ලුම් මොකද්ද කරන්නේ? වැඩි කරනවා. ඇයි ඒ? බඩු ඉල්ලනෝ.
निष्पादिको साधक वलट करो तेरुंगण तेरुंगण पुते पारिभोगिको मे बांड वलट करण इल्लुम वेडिकरण वेडिकरण पारिभोगिको मे बांड वलट करण इल्लुम वेडिकरण वेडिकरण निष्पादिकया निकं इन्नेत् नै निष्पादिकीन साधक वलट करण मे साधक वलट करण इल्लुम मोकद्द करन्ने वेडिकिरीमक् करणो एनम् बांड वलट करण इल्लुम वेडि वेनकोट साधक वलट करण इल्लुम वेडि वेनो बांड वलट तीन इल्लुम अडु वेनकोट साधक वलट तीन इल्लुम मोकद्द वेन्ने अडु वेनो ए अनुव या तेरुं गन्न ए पाट पेन्ने एनुव या तेरुं गन्न बांड वेलंदपल मत निवेद साधक वेलंदपल रंदा पावतीने ने बांड वेलंदपले बांड वलटिल्लुम वेडिवेन कोट निष्पादिकियो साधक वेलंदपले साधक वलट करन इल्लुम वेडिकरनो यानो मेकेनु टिकक तेरुं गन्न पुलुवन ओयालट साधक वेलंदपले साधक वलट मोन इल्लुमद्द तियेन्ने वक्र इल्लुम अय्ये बांड वेलंदपले बांड इल्लुम करन्न करन्न ए मत तमाय साधक वेलंदपले साधक रंदा पव तिन्ने कुमन इल्लुमा उपयोगिता ඒවගේ දෙයකට කියලා හිතන්න ඒ අනුව මොන ඉල්ලුමද තියෙන්නේ කමීසයකට උපයෝගීතාවයක් තමයි ලබන්නේ ඍජු ඉල්ලුම දෙක රූපවාහිනියක් රූපවාහිනියක් ඔයා මේ ගෙදර පාවිච්චි කරන්න ටීවී බලන්න මෙතන ඉල්ලුම් කරන්නේ ඒ අනුව මොන ඉල්ලුමද උපයෝගීතාවයක් ලබන්නේ ඍජු ඉල්ලුම කියතක් කියතක් ඔයා හිතන්න ඔයා වඩු කාර්මිකයෙක් එහෙනම් ඔයා කියත ඉල්ලන්නේ උපයෝගීතාවයක් ලබන්න නෙවෙයි නේ දැන් ඔයා ගෙදරට කියතක් අරන් එන්නේ මොකටද හරි දෙයක් නිෂ්පාදනය කරන්න එහෙනම් වක්‍රිල්ලුමක් තමයි හරහා තියෙන්නේ බිම්මල් වේලන මැෂිමක් හිතන්න බිම්මල් වේලන මැෂිමක් ඔයා ඉල්ලුම් කරන්නේ ඔයා බිම්මල් නිෂ්පාදිකයෙක් එහෙනම් ඔයා උපයෝගීතාවයක් ලබන්න නෙවෙයි මිනිස්සුන්ට උපයෝගීතාවයක් ලබන්න පුළුවන් බාණ්ඩ සේවා නිෂ්පාදනය කරන්නේ කියන්නේ මොන ඉල්ලුමක්ද තියෙන්නේ එකට වක්‍ර ඉල්ලුමක් අපි කතා කරමු ඉල්ලුම කියන සංකල්පය ඔන්න පුතේ දැන් තමයි පාඩම හරි විදියට ආරම්භ වෙන්නේ ඉල්ලුම මේකට ඉංග්‍රීසියෙන් කියනවා ඩිමාන්ඩ් කියලා ඒකින් ද මේකේ සිම්බල් එක වෙන්නේ D අකුර අපි බලමු ඉල්ලුම කියන්නේ මොකක්ද කියලා ඉල්ලුම කියලා කියන්නේ කිසියම් කාල සීමාවක් තුලදී නේ කිසියම් කාල සීමාවක් නැත්නම් අපිට පුළුවන් අරගන්න කිසියම් අවස්ථාවකදී කියලා කිසියම් කාල සීමාවක් තුලදී කවුද පාරිභෝගිකයන් විසින් ගැනුම් කරුවන් විසින් නැත්නම් පාරිභෝගිකයන් විසින් බාණ්ඩ හා සේවා මොනවද බාණ්ඩ හා සේවා කවද්ද කවුද මොනවද එහෙම හිතන්නකෝ කිසියම් කාල සීමාවක් තුලදී පාරිභෝගිකයෝ බාණ්ඩ හා සේවා විවිධ මිල ගණන් යටතේ එක එක ප්‍රයිසස් වලට විවිධ මිල ගණන් යටතේ විවිධ මිල ගණන් යටතේ මිලදී ගැනීමට කැමති මිලදී ගැනීමට හැකියාව ඇති මිලදී ගැනීමට සූදානම් විවිධ ප්‍රමාණයන් වේ විවිධ ප්‍රමාණයන්ලු මිලදී ගන්න කැමති මිලදී ගැනීමට හැකියාව ඇති මිලදී ගැනීමට සූදානම් මේ වචන තුන ගැන අපි වෙනම කතා කරමු පොඩ්ඩකින් ඊට ප්‍රථමයෙන් අපි ආයෙත් බලමු ඉල්ලුම යනු කිසියම් කාල සීමාවක් තුළදී පාරිභෝගිකයෝ බාණ්ඩ හා සේවා විවිධ මිල ගණන් යටතේ මිලදී ගන්න කැමති මිලදී ගන්න හැකියාව ඇති මිලදී ගන්න සූදානම් විවිධ ප්‍රමාණයන් වේ මොකද මේ මිලදී ගැනීමට කැමති කියන්නේ මේ මිලදී ගැනීමට කැමති කියලා කියන්නේ උවමනාවක් තියෙනවා කියන අර්ථය මිලදී ගැනීමට ආශාවක් කැමැත්තක් කියලා කියන්නේ උවමනාව කියන අර්ථය මිලදී ගැනීමට හැකියාව ඇති කියලා කියන්නේ ක්‍රේ ශක්තියක් තියේ කියලා අර්ථය මිලදී ගැනීමට සූදානම් නේ සූදානමක් තියෙනවා අපි උදාහරණයක් අරගමු දැන් හිතන්න මට වාහනයක් පදින්න ඕන එතකොට මට වාහනයක් පදින්න ඕන නම් මුලින්ම මට
උමනාවක් ආශාවක් හටගන්න ඕන වාහනයක් සම්බන්ධයෙන්. එහෙනම් මිලදී ගැනීමේ කැමැත්තක් ඇති වෙන්න ඕන උමනාවක් මගේ හිත තුල හටගන්න ඕන. ඊට පස්සේ ඒක මිලදී ගැනීමට මට හැකියාවක් තියෙන්න ඕන නැත්නම් ක්‍රේ ශක්තියක් තියෙන්න ඕන. ඒ දෙක තිබූ පමණින් ඉල්ලුමක් බිහි වෙනවද? නෑ. මිලදී ගැනීම සූදානමක් මේ දවස්වල නම් ඔයාලට තේරෙනව නේ? මේ දවස්වල නම් ඒක කරන්න බෑ. එහෙනම් සූදානමක් නෑ. ඒ අනුව ඉල්ලුම කියන සංකල්පය බිහි වෙන්න නම් මිලදී ගැනීමට කැමැත්ත, හැකියාව, සූදානමක් කියන තත්ත්වයන් තුන ඉෂ්ට වෙන්න ඕනේ. නිර්වචනය පොඩ්ඩක් අයත් බලාගන්න කිසියම් කාල සීමාවක් තුලදී. කවද්ද, කවුද, මොනවද විවිධ මිල ගණන් යටතේ මිලදී ගැනීමට කැමති, හැකියාව ඇති, සූදානම් විවිධ ප්‍රමාණයන් වේ. ඊට පස්සේ මේ මාතෘකාවෙන් පස්සේ යලට යන්න තියෙනවා සඵල ඉල්ලුම කෙරෙහි බලපාන සාධක. නැත්තම් ඉල්ලුම බිහි වෙන්න ඉටුවිය යුතු කොන්දේසි. ඉල්ලුමක් බිහි වෙන්න ඉටු වෙන්න ඕන කොන්දේසි. නැත්තම් සඵල ඉල්ලුමක් කෙරෙහි බලපාන සාධක. සඵල ඉල්ලුමක් කෙරෙහි බලපාන සාධක. මොනවා මේ සාධක? මෙන්න මේ දේවල් තුන තමයි අපි සඵල ඉල්ලුමක් කෙරෙහි නැත්තම් ඉල්ලුමක් බිහි වෙන්න ඉටුවිය යුතු කොන්දේසි කියන මාතෘකාව යටතේ කතා කරන්නේ. මිලදී ගැනීමට කැමැත්ත තියේ කියලා කියන්නේ ඌමනාව කියන අර්ථය. ඌමනාව දෙවෙනි එක මිලදී ගැනීමට හැකියාව ඇති කියලා කියන්නේ ක්‍රේ ශක්තිය. මිලදී ගැනීමට සූදානම් අපි ඒක සූදානම් කියලා ලියමු. ඒ අනුව මේ කරුණු තුන අපි කියනවා මොනවද? සඵල ඉල්ලුමක් කෙරෙහි බලපාන සාධක. නැත්තම් සාර්ථක ඉල්ලුමක් කෙරෙහි බලපාන සාධක. එහෙම නැත්තම් ඉල්ලුමක් බිහි වෙන්න ඉටු විය යුතු කොන්දේසි. කොන්දේසි කියලා අපිට මේවා දක්වන්න පුළුවන්. කොන්දේසි කියලා දක්වන්න පුළුවන් සඵල ඉල්ලුමක් කෙරෙහි බලපාන සාධක කියලා. ඌවත් මේ දේවල් තුන ඌමනාව, ක්‍රේ ශක්තිය හා සූදානම ඒ දේවල් තුන වෙන පැත්තකින් කියනවා නම් මිලදී ගැනීමට කැමැති, මිලදී ගැනීමට හැකියාව ඇති, මිලදී ගැනීමට සූදානම්. ඉල්ලුමහා උවමනාව අතර වෙනස පැහැදිලි කරන්න. ඉල්ලුමයි උවමනාවයි අතර වෙනස පැහැදිලි කරන්න කියලා ඔයාගෙන් ඉල්ලන. මුලින්ම අපි මේක දෙපැත්තට බෙදාගෙන මේ වගුවකින් තේරුම් ගමු. එතකොට මේ අවබෝධ කරගන්න හරි පහසුයි. මුලින්ම ඉල්ලුම නිර්වචනය කරන්න. ඔයාලා දන්නවා ඉල්ලුම යනු කිසියම් කාල සීමාවක් තුළ පාරිභෝගිකයෝ මොනවයි බණ්ඩා සේවා විවිධ මිල ගණන් යටතේ වචන තුන මොකද්ද? මිලදී ගැනීමට කැමැති, මිලදී ගැනීමට හැකියාව ඇති, මිලදී ගැනීමට සූදානම් විවිධ ප්‍රමාණයන් වේ. යනුව ඉල්ලුම මුලින්ම නිර්වචනය කරනවා. ඊළඟට යන් උවමනාව පැත්තට. උවමනාව යනු මිනිස් අවශ්‍යතා සපුරා ගන්නා විවිධ ස්වරූප. නැතහොත් අපි ඒක ගැන ආයෙත් කියමු. මිනිස් අවශ්‍යතා සපුරා ගන්නා විවිධ ස්වරූප. ඔයාලට ව්‍යාපාර අධ්‍යයනයේ පාඩමෙත් මේ සම්බන්ධ දැනුම ලැබෙනවා. එහෙනම් මිනිස්සුන්ගේ අවශ්‍යතා, ආහාර පාන, ඇඳුම් පැළඳුම් ඒ වගේ අවශ්‍යතා සපුරා ගන්නා විවිධ ආකාර, නැත්නම් විවිධ ස්වරූප අපි කියන මොනවයි? උවමනා. දැන් ඇඳුම් පැළඳුම් කියන අවශ්‍යතාවය සපුරා ගන්න ඕනේ එක එක විදියට නේ. එහෙනම් ඒව තමයි උවමනා. නැතහොත් විවිධ වූ නිෂ්පාදන, එක එක ජාතිය නිෂ්පාදන, එක එක ජාතිය භාණ්ඩ, එක එක ජාතිය බඩු, විවිධ වූ නිෂ්පාදන පරිභෝජනය කිරීමට මිනිස් සිත තුළ හටගන්නා විවිධ ආශාවන් වේ, නැත්නම් ආශාවන් වේ. එහෙනම් විවිධ වූ නිෂ්පාදන පරිභෝජනය කරන්න, එක එක ජාතිය භාණ්ඩ පරිභෝජනය කරන්න ඔයාගේ හිතේ හටගන්නා ආශාවන් අපි කියනෝ මොනවයි? උවමනාවන් කියලා නේ. එහෙනම් මුලින්ම මේ දෙන්නව හඳුන්වන්න. අතර වෙනස අපෙන් අහන්න. දෙවෙනි කාරණේ යමු. උවමනාවක් තිබූ පමණින් ඉල්ලුමක් බිහි නොවේ. ඔයාට ඕන තරම් ආශාවන්, උවමනාවන් පහළ වෙනවා. මටත් පහළ වෙනවා. හැබැයි ඒ සෑම දෙයක්ම ඉල්ලුමක් බිහි වෙනවද? නෑ. ඇයි ඒ? ඉල්ලුමක් වෙන්න නම්, එතෙන්ට යන්න නම් උවමනාවට අමතරව තව දෙකක් එන්න ඕන. මොකද්ද? මිලදී ගැනීමට හැකියාව ඇති. ඒ කියන්නේ ක්‍රේ ශක්තිය. හා මිලදී ගැනීමට සූදානම කියන කරුණු කාරණා දෙකත් එකතු වෙන්න ඕන. ඉල්ලුමක් බිහිවීමට උවමනාවට අමතරව ක්‍රේ ශක්තිය හා සූදානම අවශ්‍ය වේ.
උමනාව පැත්තේ උමනාව යන හුදෙක්ම කැමැත්ත නැතහොත් ආශාවන් වී ඇත්තනේ උමනාවක් කියලා කියන්නේ තමන්ගේ කැමැත්ත නැත්තම් ආශාවන් වී ඉල්ලුම් පැත්තේ ඉල්ලුම පටු සංකල්පයක් වී උමනාව පුළුල් සංකල්පයක් වී ඇයි පුතේ මෙහෙම කියන්නේ දැන් හිතෙන්න පුළුවන් නේ ඉල්ලුම කියනකොට උමනාවට අමතරව තා දේවල් එකට එකතු වෙනවා එහෙනම් ඉල්ලුම තමයි පුළුල් උමනාව පටුයි කියලා නෑ උමනාවන් සිය දහස් ගුණයක් ඔයාගේ හිතේ බිහි වෙන්න පුළුවන් හට ගන්න පුළුවන් හැබැයි ඒ සිය දහස් ගණන අතරින් ඉල්ලුමක් බවට පරිවර්තනය වෙන්නේ දෙකක් තුනක් වෙන්න බැරි නැද්ද මේ ඒ අනුව උමනාව පුල් සංකල්පයක් ඉල්ලුම පටු සංකල්පයක් ඉල්ලුම තීරණය කරන සාධක පුතේ මේ ඉල්ලුම කියන මාතෘකාව එකම ඔයා ඉගෙන ගන්න ඕන ඊළඟ දේ තමයි ඉල්ලුම තීරණය කරන සාධක එහෙම නැත්නම් ඉල්ලුම කෙරෙහි බලපාන සාධක එහෙම ගන්න බැරි කමක් නැහැ එහෙනම් ඉල්ලුම තීරණය කරන සාධක එක අදාළ භාණ්ඩයේ මිල අදාළ භාණ්ඩයේ මිල තේනම් තේවල මිල ඩේටානම් ඩේටවල මිල ඒ අනුව අදාළ භාණ්ඩයේ මිල අපි සිම්බල් කරනවා යාව P කියලා ප්‍රයිස් දෙක මිල හැර අනිකුත් සාධක මිල හැර අනිකුත් සාධක කියන්නේ පුතේ අදාළ භාණ්ඩයේ මිල හැරුණාම තියෙන අනිකුත් සාධක මේ සම්බන්ධයෙන් මම ඊළඟ ස්ලයිඩ් එක තුල හොඳට පැහැදිලි කිරීමක් පුළුල්ව 1 by 1 පැහැදිලි කිරීමක් කරනවා ඒ අනුව ඉල්ලුම තීරණය කරන අනිකුත් සාධක මොනවද බලමු එක පාරිභෝගික ආදායම ඔයාගේ ආදායම පාරිභෝගික රුචිකත්වය ඔයාගේ රුචිය ආදේශන මිල හිතන්න මැගී කියන නිෂ්පාදනයේ තියෙන ආදේශන භාණ්ඩය මොකද්ද කොත්තුමි ඒ වගේ තේවල තියෙන ආදේශනය මොකද්ද කෝපි ඒ වගේ එහෙනම් කෝපි වල මිල තේ ඉල්ලුමට බලපාන්නේ නැද්ද බලපාන ආදේශන මිල අනුපූරක මිල අනුපූරකයක් කියන්නේ ඒකත් එක්ක පාවිච්චි කරන දෙයක් ඒ කියන්නේ තෙත් එක්ක සීනි ඒ වගේ අර්ථයක් එහෙනම් සීනි වල මිල ඊළඟට ගණුම් කරුවන් සංඛ්‍යාව නේ බාණ්ඩා සේවා මිලදී ගන්න ප්‍රමාණය ගණුම් කරුවන් සංඛ්‍යාව අනාගත මිල අපේක්ෂා බාණ්ඩේ අනාගතයේ මිල වැඩි වේද අනාගතයේ මිල අඩු වේද අපි බලමු දැන් මේ ටික බලන්න පේනෝ අපි කලින් කතා කරපු ඉල්ලුම තීරණය කරන සාධක නැත්තම් ඉල්ලුම කෙරෙහි බලපාන සාධක ඉල්ලුම තීරණය කරන සාධක නැත්තම් ඉල්ලුම කෙරෙහි බලපාන සාධක ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදන්න පුළුවන් එක අදාළ බාණ්ඩයේ මිල අපි අරගමු තේ කියලා අපේ අදාළ බාණ්ඩය තේ නම් තේ වල මිල තේවල මිල ඔයාලා දන්නෝ තේවල මිල වැඩි වෙනකොට තේ ඉල්ලුම් ප්‍රමාණය මොකද්ද වෙන්නේ අඩු වෙනවා එහෙනම් අදාළ භාණ්ඩයේ මිල තමයි පළවෙනි සාධකය භාණ්ඩයේ ඉල්ලුම තීරණය කරන අදාළ භාණ්ඩයේ මිල අපි එයා සිම්බල් කරනෝ P අකුරෙන් price කියන අර්ථය එන්නේ යමු දෙවෙනි කැලලට ඉල්ලුම තීරණය කරන දෙවෙනි කොටස තමයි මිල හැර අනිකුත් සාධක අදාළ භාණ්ඩයේ මිල හැර අනිකුත් සාධක මොනවද ඒ අනිකුත් සාධක පාරිභෝගික ආදායම පාරිභෝගික රුචිය අනුපූරක භාණ්ඩයේ මිල ආදේශන භාණ්ඩයේ මිල ගණුම් කරුවන් සංඛ්‍යාව ගණුම් කරුවන්ගේ අපේක්ෂා අපි යමු එකින් එක එකින් එක දැන් මේ ප්‍රශ්නෙට උත්තරේ දෙනකොට නම් එතන අහන්නේ සාමාන්‍ය භාණ්ඩයක වෙළඳපොළ ඉල්ලුම කෙරෙහි බලපාන සාධක එතකොට ඔයාලා ලියන්න ඕනේ ඉල්ලුම කෙරෙහි බලපාන සාධක ප්‍රධාන වශයෙන් අදාළ භාණ්ඩයේ මිල ඊට පස්සේ මෙන්න මේ දේවල් ටික මම මේ පොඩි පැහැදිලි කිරීමක් කරන්න යන්නම් දැන් අපි අරගත්තේ තේනේ එතකොට පාරිභෝගිකයේ ආදායම වැඩි වෙනකොට තේ ඉල්ලුම් ප්‍රමාණය නෙවෙයි තේ ඉල්ලුම මොකද්ද වෙන්නේ වැඩිවීමක් වෙනවා අපි ඒක ඊළඟ ප්‍රශ්නේ සාකච්ඡා කරමු එහෙනම් පාරිභෝගික ආදායම වැඩි වෙනකොට තේ ඉල්ලුම වැඩි වුණා පාරිභෝගික ආදායම අඩු වෙනකොට තේ ඉල්ලුම අඩු වෙනවා පාරිභෝගික රුචිය වැඩි වෙනකොට තේ ඉල්ලුම වැඩි වෙනවා අඩු වෙනකොට රුචිය තේ ඉල්ලුම අඩු වුණා අනුපූරක මිල විදිහට අපි අරගමු මොකද්ද තේවල අනුපූරක භාණ්ඩයේ තේවල අනුපූරක භාණ්ඩය තමයි තේත් එක්ක පාවිච්චි කරන දේ තමයි සීනි මම මෙතන ලියා ගන්නම් සීනි කියලා සීනි සීනි මිල වෙනස් වීමයි අපේ අදාළ භාණ්ඩයේ තේ තේ ඉල්ලුම වෙනස් වීමයි ඉල්ලුම කියලා මම ලියන්නම් තේ ඉල්ලුම් ප්‍රමාණය නෙවෙයි වචනේ ඉල්ලුම මගේ ඊළඟ ප්‍රශ්නේ මම ඒක ගැන කතා කරනවා සීනි මිල වැඩි වීමක් හිතන්න සීනි මිල වැඩි වෙනකොට ඔයාලා ගෙදරට තේ ගේන එක මොකද්ද කරන්නේ තේ බොන එක අඩු කරනවා එහෙනම් තේ ඉල්ලුම අඩුවීමක් වුණා. එහෙනම් අනුපූරක භාණ්ඩයේ මිල මේ තියෙන්නේ අපේ මොන භාණ්ඩයේද? අනුපූරක භාණ්ඩයේ මිලයි. මේ පැත්තේ තියෙන්නේ අදාළ භාණ්ඩේ. අදාළ භාණ්ඩේ ඉල්ලුමයි අතර මොන සම්බන්ධයක් තියෙන්නේ? ප්‍රතිලෝම සම්බන්ධයක්. ඒ අනුව
අනුපූරක භාණ්ඩයේ විල හා අදාළ භාණ්ඩ ඉල්ලුම අතරම සම්බන්ධයක් දැත්තේ ප්‍රතිලෝම සම්බන්ධයක් ආදේශන මිල ආදේශන මිල අපි අරගමු තේවල ආදේශනය තමයි කෝපි තේවල ආදේශනය තමයි කෝපි මම අරගන්නම් මෙතෙන්ට කෝපි කියලා කෝපි එහෙනම් තේවල ආදේශන භාණ්ඩය තමයි කෝපි කෝපි වල මිල වැඩි වෙනකොට හිතන්න ඔයාලා ගෙදර ඔයාලා තේ බිව්වා කෝපිත් බිව්වා කෝපි වල මිල වැඩි වෙනකොට ඔයාලා මොකද්ද කරන්නේ කෝපි ගණන් යනවා නම් කෝපි බොණේක අඩු කළා ඒ වෙනුවට බොන්නේ යනවා මොනවද තේ එහෙනම් තේ ඉල්ලුම මොකද්ද උනේ වැඩි වීමක් වුණා ඒ අනුව ආදේශන භාණ්ඩයේ මිල හා අදාළ භාණ්ඩයේ ඉල්ලුම අතර මොන සම්බන්ධයක් තියෙන්නේ අනුලෝම සම්බන්ධයක් ධන සම්බන්ධයක් අනුපූරක භාණ්ඩයේ මිලයි අදාළ භාණ්ඩ ඉල්ලුම අතර ප්‍රතිලෝම සම්බන්ධයක් අපිට ලකුණ දැම්ම ඒ අනුව බලලා පේනවා අනුපූරකයේ මිල ආදේශනයේ මිල සීනි මිල කෝපි මිල කියන දේවලුත් තේවල ඉල්ලුම කරෙහි බලපාන සාධක නෙවෙයිද තේ ඉල්ලුම තීරණය කරන්නේ නැද්ද තේ ඉල්ලුම තීරණය කරන ගණන් කරුවන් සංඛ්‍යාව නේ කිසියම් වෙළඳපොලක ඉන්න ගණන් කරුවන් සංඛ්‍යාව වැඩි වෙනකොට ඒ භාණ්ඩයට පවත්න ඉල්ලුමේ වැඩිවීමක් සිද්ධ වෙනවා අන්තිමේක ගණන් කරුවන්ගේ අපේක්ෂා ගණන් කරුවන්ගේ අපේක්ෂා කියලා කියන්නේ මෙතන අනාගත මිල අපේක්ෂා අනාගතයේ භාණ්ඩයේ මිල වැඩිවීමක් වේවිද අනාගතයේ භාණ්ඩයේ මිල අඩුවීමක් වේවිද ඒ අනුව මොකද කරන්නේ ඉල්ලුම අඩු වැඩිවීමක් වෙන උදාහරණයක් විදියට අනාගතයේ භාණ්ඩයේ මිල වැඩිවීමක් වෙනවා කියලා අපි හිතනම නම් අදහස් කරනවා නම් දැන් දැන් ඉල්ලුම මොකද වෙන්නේ වැඩිවීමක් වෙනවා අනාගතයේ භාණ්ඩයේ මිල අඩුවීමක් වෙනවා කියනම නම් දැන් දැන් ඉල්ලුම අඩු කිරීමක් තමයි අපි කරන්නේ ඇයි අනාගතයට තියාගන්නව ගන්නවා